අද මං ඉන්න රටට හොඳ දවසක්, හොඳ කාලගුණයක් තියෙන්නේ. මේ අපි කවුරුත් රස කරලා කන ආමන්ඩ් ගහක මල් පිපිලා. ඒ කියන්නේ දැන් වසන්ත කාලය උදා වෙනවා. කියන්නේ සමර් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් හොඳ දවසක්, අහස පැහැදිලි. තව ඉස්සරහට එන්නේ සමර් එක. සීතල අඩු වෙලා යනවා. සීතල නැති වෙන ඉස්සරහට එන්න එන්න. කොළ හැලිච්චාම ගහකම කොළ දලු දාලා මල් පිපිලා දලු දාලා එනවා. ඉතින් දවසක යන්න හිතාගෙන ඉන්න යන්න අර පේන පල්ලියට ගමන යන්න හිතාගෙන ඉන්නේ පයින්. මම මේ ඉන්නේ ටවුන් එකේ මේ පැත්තේ. ඉතින් ආපහු ඔය පල්ලියට ගිහිල්ලත් වීඩියෝ එකක් දාන්නකෝ මම. පයින් යන ගමන් ඔය පල්ලියට. එහෙනම් හැමෝටම සුබ දවසක්.